ජීවිතේ දියුණු වෙන්න, අතමිට සරු කරගන්න අපි හැමෝම නොකරන දෙයක් නැහැ. සමහරු මහන්සියෙන් වැඩ කරනවා, තවත් සමහරු වාසනාව පස්සේ යනවා. හැබැයි මේ කියන්න යන්නේ පැරැන්නන් අතර ඉතාමත් රහසිගතව පැවති විස්මිත ප්‍රතිඵල දෙන බව කියන ලුණු කැට කෙම් ක්‍රමයක් ගැනයි. ඔබත් ලොතරැයි වාසනාව, ව්‍යාපාරික දියුණුව සහ ධනය අපේක්ෂාවෙන් ඉන්න කෙනෙක් නම් මේ සරල නමුත් ප්‍රබල ක්‍රමය අත්හදා බලන්න පුළුවන්. මේ සඳහා ඔබට අවශ්‍ය දේවල්: අලුත්ම ලුණු කැට පැකට්ටුව, පිරිසිදු විනිවිද පෙනෙන වීදුරු කෝප්පයක් සහ පීරිසියක්. වීදුරු කෝප්පයක් නැතිනම් අලුත් ජෑම් බෝතලයක්වත් කමක් නැහැ. නිවැරදිව කෙම සිදු කරන්නේ මෙහෙමයි. මෙය අනිවාර්යෙන්ම බ්‍රහස්පතින්දා දිනක සිදු කළ යුතුයි. වේලාව උදේ 8:15ත් 10:15ත් අතර විය යුතුයි. උදේම ස්නානය කර කිසිවක් ආහාරයට නොගෙන හිස් බඩ මෙය කළ යුතුය. නිවසේ මුදල් උපයන ප්‍රධාන පුද්ගලයා මේ සිදු කරන්නේ නම් ප්‍රතිඵල වඩාත් සාර්ථක වෙයි. මුලින්ම ලුණු කැට ටික පීරිසියට දමා අත් දෙකෙන්ම අල්ලාගෙන ඕම් ශ්‍රීම් ධන ලක්ෂ්මී නමෝ නමහ යන මන්ත්‍රය හත් වතාවක් ඉතාමත් විශ්වාසයෙන් යුතුව කියන්න. මෙතිරු ලුණු කැට ටික හැන්දක් භාවිතා නොකර ඔබේ අතින්ම වීදුරු කෝප්පයට දමන්න. මෙම ලුණු බෝතලේ හෝ කෝප්පය ඔබ නිදා ගන්නා ඇඳ යටින් හරියටම ඔබේ හිස තිබෙන පැත්තට වන්නට තබන්න. දින 14කට වරක් මෙහි ඇති ලුණු අලුත් කළ යුතුයි. මාස 3ක් අඛණ්ඩව මෙය කිරීමෙන් විස්මිත වෙනසක් අත්දැකිය හැකි බව පැවසේ. පරණ ලුණු කැට ඉවත් කිරීමේදී ගලා යන වතුරකට හෝ පොල් ගසක් තැමිලි ගසක් මුලට පමණක් දමන්න. කාන්තාවන් ඔසප් කාල සීමාව තුළ මෙය නොකළ යුතුයි. එමෙන්ම මත්පැන් හෝ දුම් වෙඩි භාවිතා කරන අය මේ සඳහා යොමු නොවීම වඩාත් සුදුසුයි. විශ්වාසය කියන්නේ ඕනෑම දෙයක සාර්ථකත්වයේ රහසයි. ඔබත් දියුණු වෙනවා යන දැඩි විශ්වාසයෙන් යුතුව මේ කෙම් ක්‍රමය කර බලන්න. ප්‍රතිඵල ලැබුණොත් අපිටත් කියන්න අමතක කරන්න එපා.